හොඳයි. ආයුබෝවන් කියලා පිළිගන්නවා මදුවා ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එකට යාළුවා හැමදෙනාම. අදත් මම ඔයාලට අලුත් විදියක් කියලා දෙන්නයි හදන්නේ කොහොමද ඔන්ලයින් ෆෝන් එකෙන් සල්ලි හොයන්නේ කියලා. ඒ කියන්නේ මගේ වීඩියෝ එකේ පාර්ට් 3 එක. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අලුත් ඇප් එකක් පිවොට් වගේම පිවොට් විදිහටම කරන්න තියෙන ඇප් එකක්. ඒ වුණාට පිවොට් එක වගේ ගොඩක් මුදල් හොයන්න පුළුවන් පිවොට් එකට වඩා. හොඳයි අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඊට කලින් ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ ඊට පස්සේ එන bell icon එක click කරාම මම දාන අලුත් වීඩියෝ ඔයාලට බලන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි මේක කරන්න කියලා. ඉස්සල්ලාම ඔයාලා Play Store එකට ගිහිල්ලා මේකේ ගහන්න coin club කියලා තියෙනවා. coin club කියලා ගහුවාම එනවා ඔයාලට මෙතන install කරන්න තියෙන්නේ. මුලින්ම install කරගත්තාම දැන් install වෙනවා දැන්. හරි දැන් install වෙලා ඉවරයි. ඔන්න open කරගමු. මේ තමයි ඔයාලා අලුතෙන් කරන්න යන නිකන් කාලේ නාස්ති කරන වෙලාවේ සල්ලි හොයන්න පුළුවන් තවත් එක ක්‍රමයක්. මේකේ මේ මෙතන යට තියෙනවා ගයක් වගේ රූපයක් පෙන්වනවා. ඒ කියන්නේ මෙයාලගේ හෝම් මැප් එක. ඒකට ගිහිල්ලා ඒකට කලින් අන්තිම ඒ කෙලවරේම අන්තිමට තියෙනවා ඩොට් එකක් වගේ එකක්. ඒකට ගියාම ඔයාලගේ ප්‍රොෆයිල් එක පෙන්වන්නේ. මේකේ අපිට හදා ගන්න ඕනේ මෙයාලා දෙන්නේ pivot එකේ දුන්නේ powers මෙයාලා දෙන්නේ CCU කියලා. හරි අපි බලමු කොහොමද account එකක් හදාගන්නේ කියලා. මෙතන sign in කියලා තියෙනවා. නැත්නම් Google කියලා තියෙනවා. යමු අපි බලන්න. ඊට පස්සේ මෙතන ඔයාලට දෙන්න තියෙනවා ෆෝන් නම්බර් එකක්. බිංදුව නම්බර් එක ගහන්න නැතුව ඉතුරු ටික නම්බර් එක ගහන්න මෙහෙම. හරි මම නම්බර් එක ගැහුවා. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකට මැසේජ් එකක් එයි වෙරිෆයි කෝඩ් එකක්. ඊට පස්සේ මෙතන ඔයාලගේ විස්තර ටික පුරවන්න තියෙන්නේ. පාස්වර්ඩ් එක දෙනකොට මතක තියාගන්න හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. මොකද එතකොට අනිත් කාටවත් මේවා හැක් කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඔයාලා දන්නවා ඉන්ටර්නෙට් එකේදී හැක් වෙනවා ගොඩක් දේවල්. ඒ හින්දා මේක කාටවත් හැක් කරන්න බැරි පාස්වර්ඩ් එකක් දෙන්න. පාස්වර්ඩ් එක දුන්නා. ඊට පස්සේ ඉන්වයිට් කෝඩ් එකක් විදිහට දාන්න තියෙනවා. ඒකට ඉන්වයිට් කෝඩ් එකක් මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම් මගේ ඉන්වයිට් කෝඩ් එක. ඒක තමයි ඔයාලා දාන්න ඕනේ. එතකොට මේක දැම්මාම ඔයාලා අනිවාර්යෙන් CCU 500ක් හම් වෙනවා. හොඳයි ඊට පස්සේ මෙතන subscribe කරන්න. හොඳයි ඊට පස්සේ මේ යාලා දීලා තියෙනවා මේ එක එක ටාස්ක් අපිට. මෙතන ඉන්විටේෂන් කෝඩ් එක තියෙනවා. ඒක මේ තමයි මගේ ඉන්විටේෂන් කෝඩ් එක. ඔයාලා මේක තමයි අතන දාන්න ඕනේ. මම ඒක ඔයාලට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන්න. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු කොහොමද මේකේ වැඩ කරගෙන යන්නේ කියලා. මෙතන වීඩියෝ තියෙනවා. මෙතන තුන්වෙනි එකට ගියාම ඉරි දෙකකුයි හරියකුයි ඩොට් එකකුයි තියෙන එකට. එතන ගියාම මේ get කියලා වීඩියෝ එකක් බැලුවාම අපිට හම් වෙනවා CPU. මම බලන්න ඔයාලට පෙන්නන්න කරලා.
හරි ඊට පස්සේ මම බලමු දැන් අපිට CCU මෙන්න 10ක් හම්බ වුණා. එක get it කරනවා. ඊට පස්සේ invite කරලා invite ඔයාගේ කෝඩ් එක කාට හරි යාළුවෙකුට ඇවලා 100ක් හොයන්න පුළුවන් earn කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන daily 3 article per day during 7 days. කියන්නේ හැමදාම දවසට හම්බ වෙන ආටිකල් 3ක් කියවන්න ඕනි. ඊට පස්සේ දවස් 7කට පස්සේ හම්බ වෙනවා CCU 62ක්. මම ඔයාලට කරලා පෙන්නන්නම්. මේ new task කියලා තියෙනවා 72ක් දීලා තියෙනවා ඔයාලට. ඊට පස්සේ set as a profile picture ඔයාගේ profile picture එක මාරු කරනවට 5ක් හම්බ වෙනවා. registration reward කියලා තියෙනවා finish වුණාම 20ක් හම්බ වෙනවා. fill in information එකට මේ මගේ registration එකේ 20 හම්බ වුණා. ඊට පස්සේ fill in information කියලා දීලා තියෙනවා ඒකත් finish කරාම මේ ටික දැම්මහම ඔයාලට හම්බ වෙනවා ඒ ගාන. එතන හම්බ වෙනවා අපිට 5ක් හම්බ වෙනවා plus ඊට පස්සේ මේ reading rewards තියෙනවා 40ක්. මෙතනට ගිහිල්ලා අපි මේ එකක් බැලුවාම අකුරු ටික උඩට තමයි ක්ලික් කරන්න ඕනේ ෆොටෝ එකේ නෙවෙයි. මෙන්න තියෙනවා මේකේ ඔයාලට පේනවා මෙතන සල්ලි ගොඩකුත් එක්ක රවුමක යනවා කහ පාටින් වටේට. ඒක ගිහිල්ලා ඉවරුනහම ඔයාලට ඒකේ හම්බ වෙන CCU ගන්න පුළුවන්. එතකොට මෙතන ඔයාලා කමෙන්ට් කරාම එක කමෙන්ට් එකක් මොකක් දැම්මත් ඒකටත් හම්බ වෙනවා. ෂෙයා කරලා ගන්න පුළුවන් අපිට මේ අද ඒවට Facebook හරි මොනවට හරි ෂෙයා කරලා ගන්න පුළුවන්. මේවා මට හම්බුණා අරකින් එකක්. තව එකක් කරලා පෙන්නන්නම් මම. මෙතන මේ vote කියලා තියෙනවා. ඒ vote ඔයාලා vote කරාමත් ඔයාලට හම් වෙනවා. ගොඩක් අය vote කරලා තියෙන්නේ. share කරලා ගන්න පුළුවන්. comment කරලා ඔයාලට ඔන්න comment කරලා මම පෙන්නන්න comment එකක් දාලා ෂෙයා කරලා පුළුවන් කමෙන්ට් වලට දෙනවා. එතකොට මෙතන වෝට් කරාම දෙනවා. CCU reward received. ඒ වගේ අපි බලමු තව මොනවද ඔයාලට කරන්න තියෙන්නේ කියලා. බෝනස් සිස්ටම් එකක් තියෙනවා. එතකොට මේ මෙතන wheel එකක් තියෙනවා. ඒ wheel එකෙන් ගන්න පුළුවන්. videos බලලා ගන්න පුළුවන්. මේ තුන බලලා ගන්න පුළුවන්. මේ new task තියෙනවා. task complete කරලා ඔයාලට ගන්න පුළුවන්. මම කිව්වා කලින්. හොඳ යාළුවනේ මේක ගොඩක් කරලා බලන්න ඔයාලා. පිවොට් එකත් කලින්ම ආවේ සල්ලි දුන්නේ නැහැ. එතකොටත් ඒගොල්ලෝ හිතාගෙන හිටියට වැඩිය ගොඩක් පාඩු වුණා ඒක නොකරපු හිටුවා අයගේ. පෝස්ට් කරන්න පුළුවන් ඔයාලට ඕනි දෙයක් මේකේ ලින්ක් දාන්න පුළුවන්, ඉමේජ් දාන්න පුළුවන්, බ්ලොග් දාන්න පුළුවන්. මම දාලා පෙන්නන්නම් එකක් ඔයාලට. මෙතන දාන්න ටයිටල් එකක් මොකක් හරි
පස්සේ පෝස්ට් කරන්න. කමියුනිටි එක තෝරන්න ඔයාලට. ඒකේ දාන්න පුළුවන් ඔයාලට කැමති තුනක් දානවා. මම BTC කියලා දාන්නේ. එහෙම තුනක් තෝරන්න පුළුවන්. එතන කම්ප්ලීට් දෙන්න. ඊට පස්සේ පෝස්ට් දෙන්න. මම පෝස්ට් එක දැම්මට පස්සේ මෙතන මේ ප්‍රිහාට්ටක් වගේ එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා ඔයාලට පෝස්ට් දාන්නත් පුළුවන්. තව කමියුනිටි එක තෝරන්න තියෙන්නේ. මම දාන්නම් ක්‍රිප්ටෝ කරන්සි වර්ගයක් අපිට තෝරන්න තියෙන්නේ. ඒකට තුනක් තෝරන්න පුළුවන් ඔයාලට. කම්ප්ලීට්. ඊට පස්සේ ඔයාලට කැමති මාතෘකාවක් දාන්න. ඊට පස්සේ මෙතන ෆොටෝ එකක් ඇඩ් කරගන්න. ඔයාලගේ ඇල්බම් එකේ තියෙන එකක් ඕන එකක් දාන්න පුළුවන්. පෝස්ට් කරන්න. මෙන්න පෝස්ට් කරාට පස්සේ අපිට CCU 5ක් හම් වෙලා තියෙනවා. ඒක ගත්තා. මගේ දැන් තියෙනවා CCU 58ක් තියෙනවා. ඊටු ටික මම කරේ නැති හින්දා ඔයාලා කරන්න. ඒකේ තියෙන ඔක්කොම මේවා ටික කොහොමද විත්ඩ්‍රෝ කරන්න කියලා දෙන්නම් ඔයාලට. මේ ත්‍රම් හොයන්න පුළුවන්, BTC හොයන්න පුළුවන්. මිනිමම් විත්ඩ්‍රෝල් BTC 0.06කදී BTC විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. තාම මගේ පිළිලා නැති හින්දා මට තාම දෙන්නේ නැහැ. ඔයාලා කරන්න. ඊට පස්සේ මම තව වීඩියෝ එකක් කරන්නම් කොහොමද ඔයාලට විත්ඩ්‍රෝ කරන්න කියලා. හොඳයි යාළුවනේ, එහෙනම් අදට මම මේකෙන් නවතින්නම්. ඔයාලට එතනින් එහා තව විස්තර දැනගන්න ඕන නම් කතා කරන්න මගේ නම්බර් එකට. මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න නම්බරේ. ඒ වගේම මගේ ඉන්විටේෂන් කෝඩ් එක මම දානවා. ඒ වගේම ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ ඊට පස්සේ එන bell icon එක click කරලා මගේ අලුතෙන්ම දාන වීඩියෝ ටික ඔයාලට ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි නම් comment කරන්න, like කරන්න. ඊට පස්සේ ඔයාලගේ යාළුවන්ට බලන්න තව share කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් හොඳයි යාළුවනේ. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. සාර්ථක විදිහට මේ දේවල් කරගන්න හම්බෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම නවතින්නම්.